ඔව් යාළුවනේ, මම මේ කඩේ ගිහින් එන ගමන් මේ දවස්වල රස්නේ තියා වැඩිනේ. මට ඉතින් අයිස්ක්‍රීම් එකක් ගන්න. මං කඩේට ගිහලා අයිස්ක්‍රීම් එකක් ගත්තා. මේ විදිහට මං ගත්ත අයිස්ක්‍රීම් එක මට ඉතින් තනියම කන්න බෑනේ. මගේ යාළුවන්ටත් ටිකක් ඕනේ. ආ එහෙනම් කන්නකෝ. ආ ඉන්න මං මේ කල්ලා දෙන්නම්. මේ තියෙන්නේ. පොඩ්ඩයි. මේ වැරද්ද කවදාවත් කරන්න හොඳ නෑ. ඒ ඇයි කියලා දන්නවද යාළුවනේ? මේ දවස්වල ඩෙන්ගු ගොඩක් වැඩි වෙලා. යාළුවෝ දන්නවද? අපි ඉන්න පැත්තේ ඩෙන්ගු හොඳට වැඩි වෙලා. ඉතින් අපි නම් වත්ත සුද්ධ කරා. මං හිතුවා මගේ යාළුවොත් එහෙම කරන්නේ නැති කියලා. මොකද කිව්වොත් අපිට හැම ජීවිතයක්ම වටිනවා. යාළුවෝ දන්නවද? අපේ ගෙවත්තෙම පටන් ගත්තොත් විතරයි අපිට මේක නවත්තන්න පුළුවන්. ඉතින් මගේ යාළුවෝ සතුටින් පරිස්සමෙන් ඉන්න. මං අදට ගිහින් එන්නම්. බයි.